රතු කාර් පොඩ්ඩක්. අනුපමගේ උපන්දිනේට තාත්තා ගෙනාවේ රතු කාර් පොඩ්ඩෙක්. අනුපම රතු කාර් පොඩ්ඩ ඇතුලේ වාඩි වුණා. මිදුල පුරා රවුම් ගියා. හැන්ද වෙලා ඉර බැස්සා. අනුපම ගෙට ගියා. රතු කාර් පොඩ්ඩ මිදුලේ. පුතේ රතු කාර් පොඩ්ඩ රෑට ගෙට ගන්න. අම්මා කිව්වා. රතු කාර් පොඩ්ඩට රෑට තනියම මිදුලේ ඉන්න බය ඇති. ගෙට ගන්න පුතේ. තාත්තා කිව්වා. තාත්තා කිව්වත් අම්මා කිව්වත් අනුපම හැන්දෑවට රතු කාර් පොඩ්ඩව ගෙට ගත්තේ නෑ. අහසේ හඳ නැති දවසක රෑ වටපිටාව කළුවරෙන් පිරිලා. රතු කාර් පොඩ්ඩ කළුවරට බය වුණා. මම කළුවරට බයයි. කවුරු හරි එන්නකෝ. එහෙම කියලා රතු කාර් පොඩ්ඩ අඬන්න පටන් ගත්තා. මේ ඇඬිල්ල ඒ ළඟ තිබුණු අඹ ගහට ඇහුණා. කවුද ඔය අඬන්නේ? අඹ ගහ ඇහුවා. මම රතු කාර් පොඩ්ඩා. මම කරුවලට බයයි. බය වෙන්න එපා පොඩ්ඩෝ. මම උදව් කරන්නම්. එහෙම කියලා අඹ ගහ අතු දෙකක් බිමට පාත් කරා. රතු කාර් පොඩ්ඩ අඹ ගහ උඩට උස්සලා ගත්තා. දැන් බය නැතුව ඉන්න පොඩ්ඩෝ. ඔයා මම ළඟනේ ඉන්නේ. අඹ ගහ කිව්වා. රතු කාර් පොඩ්ඩ අඹ ගහ උඩ බය නැතුව නිදාගත්තා. පහුවදාට එළි වුණා. ඉර පෑවුවා. එළිය වැටුණා. අනුපම මිදුලට ගියා. රතු කාර් පොඩ්ඩ මිදුලේ නෑ. ආ මගේ රතු කාර් පොඩ්ඩ මිදුලේ නෑ. කවුරු හරි අරන් ගිහින්. අනුපම හොඳටම අඬන්න පටන් ගත්තා. මම රතු කාර් පොඩ්ඩට ආදරෙයි. මට රතු කාර් පොඩ්ඩ ඕනේ. අනුපම වටපිට බලමින් තවත් ඇඬුවා. අඹ ගහ උඩ ඉන්න රතු කාර් පොඩ්ඩට අනුපම අඬනව ඇහුණා. ඇහිලා හොඳටම දුක හිතුණා. මාව මිදුලේ තනි කරාට අනුපම මට ආදරෙයි. යන්න ඕනේ පහළට. රතු කාර් පොඩ්ඩ එහෙම හිතලා සුරුස් ගාලා පහළට ලිස්සලා ගියා. රතු කාර් පොඩ්ඩව දැක්ක අනුපම පුදුම වුණා. සතුටු වුණා. හිනා වුණා. ඔන්න මම ආවා. රතු කාර් පොඩ්ඩ නලාව නාද කළා. මට සමා වෙන්න රතු කාර් පොඩ්ඩ. මීට පස්සේ මම හැමදාම ගෙට යන්නේ රතු කාර් පොඩ්ඩත් එක්කමයි. එහෙම තමයි හොඳ. එහෙම කියලා රතු කාර් පොඩ්ඩ නලාව නාද කළා. අනුපම රතු කාර් පොඩ්ඩ ඇතුලේ වාඩි වුණා. දෙන්නා එක්ක මිදුල පුරා රවුම් ගියේ සින්දු කිය කිය. මිතුරන් ඉන්නේ උදව් කරන්නයි කරදරවලදී බේරා ගන්නයි සමගිව ඉන්නයි ආදරේ වෙන්නයි පොඩ්ඩන් හැටියට විනෝද වෙන්නයි.